ආයිබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම. ගොඩක් අය ඇඳුම් අහන්න උනන්දු වුණාට අවශ්‍ය විදියට නිවැරදිව නිමි ලබා ගැනීම පිළිබඳව හරියටම අවබෝධයක් නැහැ. ඇඳුමක් නිර්මාණය කරගන්න නම් නිවැරදිව නිමි ලබා ගන්න ඕනේ. ඒ විදියට ලබා ගන්නා නිවැරදි නිමි වලට අනුව තමයි අපි පතරමක් නිර්මාණය කරගන්නේ. මහුම් වල මූලික පාඩම් ඉගෙන ගමු. පාඩම් මාලාවේ අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ ගොඩක් අත්‍යවශ්‍ය වෙන පාඩමක්. නිවැරදිව මිමි ලබා ගන්නා ආකාරය තමයි අද මම කියලා දෙන්නේ. මිමි ලබා ගන්න කලින් මිමි ලබා ගන්න ඕනි ස්ථාන හඳුනා ගන්න ඕනි. ඒ වගේ මිමි ගැනීමේදී අත පහළට දාලා කෙලින් ඉන්න ඕනි. මිමි ගැනීමේදී නිවැරදි මිම්මක් අවශ්‍ය වෙන නිසා මෙහිදී ඇඳගෙන ඉන්න ඇඳුම පිළිබඳවද සැලකිලිමත් වෙන්න ඕනේ. තාමත් ඔයා මිමි ගන්න දන්නේ නැති කෙනෙක් නම් අපි අද මෙතන ඉඳලා හරියට මිමි ගන්නේ කොහොමද කියලා ඉගෙන ගමු. ඉස්සෙල්ලාම අපි තිරස් මිමි ගන්න ඕනේ. උරහිස මිම්ම. අපි නිතරම උරහිස මිම්ම ගන්න ඕනි ඇඟේ පිටුපසින්. උරහිසේ මේ අස්ථි දෙක අතර දුර තමයි උරහිස මිම්ම කියලා කියන්නේ. වම් උරහිසේ අස්ථියට ටේප් එකේ මුල තියලා දකුණු උරහිසේ අස්ථියට ටේප් එක දික් කරලා එතනට එන මිම්ම ගන්න ඕනි. ඒ මිම්ම උරහිස මිම්ම කියලා අපි කියනවා. පපුව වට මිම්ම. ටේප් එක පොළවට සමාන්තර වෙන විදිහට පපුවේ පොයින්ට්ස් සරහා ඇඟ වටේට ටේප් එක දාගන්න. දැන් ටේප් එක තද කරලා එක ඇඟිල්ලක බුරුලක් තියලා පපුව වට මිම්ම ගන්න. ඉන වට මිම්ම. ඉන තියෙන තැන හරියටම හඳුනා ගන්න ඕනේ. අපි අත් දෙක පහළට දාලා කෙලින් හිටගත්තාම අපේ වැලමිට අවසන් වන තැන. එහෙම නැත්නම් වැලමිට නවන තැන තමයි ඉන තියෙන්නේ. එතන වටේට පටියක් ගැට ගහගෙන ඉන හඳුනා ගන්න ඕනි. දැන් එතන ඇඟ වටේට ටේප් එක දාලා තද කරලා එක ඇඟිල්ලක බුරුලක් තියලා ඉනවට මිම්ම ගන්න ඕනි. එතන තමයි අපි ඉනවට මිම්ම කියලා කියන්නේ. උකුලවට මිම්ම. උකුල පිටුපස උසම තැන වටේට ටේප් එක දාලා තද කරලා ඇඟිල්ලක බුරුලක් තියලා උකුලවට මිම්ම ගන්න ඕනි. 60ක් මහනවා නම් 60 උසගත් තැනට වට ප්‍රමාණය ගන්න. එතන තමයි එතකොට අපි උකුලවට මිම්ම කියලා ගන්න. පපුව අතර පරතරය. වම් ලැම මුදුනේ සිට දකුණු ලැම මුදුන දක්වා මිනුම් පටිය තබා අරස් මිම්ම ගන්න. එතන තමයි අපි පපුව අතර පරතරය කියලා හඳුනාගන්නේ. දැන් අපි සිරස් මිමි ගමු. උස මිමි ගන්නකොට කම්පෙත්ත කෙලින් බෙල්ලේ මුල උරහිස සිට පහළට තමයි උස මිමි ගන්න ඕනි. ඉස්සෙල්ලාම අපි උරහිස සිට පපුව දක්වා උස ගමු. බෙල්ලේ මුල උරහිස සිට පපුව මුදුන පොයින්ට්ස් දක්වා උස තමයි පපුව දක්වා උස වෙන්නේ. ඒ උස තමයි අපි උරහිස සිට පපුව දක්වා උස කියලා ගන්න. උරහිස සිට ඉන දක්වා උස. කම්පෙත්ත කෙලින් බෙල්ලේ මුල උරහිස සිට පොයින්ට්ස් හරහා ඉන වටේ පටියක් ගැට ගහපු තැනට ඉන දක්වා උස ගන්න. ඒ උස තමයි අපි උරහිස සිට ඉන දක්වා උස කියලා කියන්නේ. උරහිස සිට උකුල දක්වා උස. කම්පෙත්ත කෙලින් බෙල්ලේ මුල උරහිස සිට පොයින්ට්ස් හරහා පහළට උකුලේ උසම තැන උකුලවට ප්‍රමාණය ගත්ත තැනට උකුල දක්වා උස ගන්න. එතන තමයි අපි උරහිස සිට උකුල දක්වා උස කියලා කියන්නේ. එහෙමත් නැත්නම් ඉනේ සිට උකුල දක්වා උස ගන්නත් පුළුවන්. ඉනේ සිට උකුල වට මිම්ම ගත් තැන දක්වා උස ගන්නත් පුළුවන්. බොහෝ විට උකුල උස 7 හෝ 7.5ක සම්මත මිම්මක් වෙනවා. මේ විදිහට පුටුවක ඉඳගත් විට පසු ප්‍රදේශයේ පුටුවේ ස්පර්ශ වන තැන උකුල කියලා අපිට හඳුනා ගන්නත් පුළුවන්. එතකොට ඉන්නේ ඉඳලා උකුලට තියෙන උස ඒ විදිහට අපිට හඳුනා ගන්නත් පුළුවන්. උරහිස සිට සම්පූර්ණ උස.
කම්පෙත්ත කෙලින් බෙල්ලේ මුල උරහිස සිට පොයින්ට්ස් හරහා පහළට සම්පූර්ණ ඕනෑම උසක් ගන්න පුළුවන්. 61 නම් උරහිසේ සිට පහළට 60ට අවශ්‍ය උස ගන්න අපිට පුළුවන්. ඉනේ සිට සම්පූර්ණ උස. සායකට නම් ඉනේ ඉඳලා සායට අවශ්‍ය උස දණහිස දක්වා හෝ සම්පූර්ණ පාදයේ දක්වා උස ගන්නත් පුළුවන්. කලිසමකට නම් ඉනේ ඉඳලා කලිසමට අවශ්‍ය උස අවශ්‍ය ප්‍රමාණයට ගන්න පුළුවන්. දැන් අපි අත සඳහා මිමි ගමු. කිහිල්ල හරහා අතවට. කිහිලි කට යටින් ටේප් එක යවලා උරහිස මතදි එක්කර ඒ කිහිලි කට මිම්ම ගන්න පුළුවන්. පොඩි මද බුරුලක් සහිතව කිහිල්ල හරහා අතවට මිම්ම ගන්න ඕනේ. ඒ ගන්නකොටත් ටේප් එක අත් දෙකෙන් මල්ලලා ටේප් එක ලිස්සලා යන්නේ නැති වෙන්න තද කළා අපිට ඇඟිල්ලක බුරුලක් තියලා ඒ විදිහට කිහිල්ල හරහා අතවට ගන්න පුළුවන්. කොටාත් උරහිස් අස්තියේ ඉඳලා පහළට අවශ්‍ය ප්‍රමාණයට අතේ උස ගන්න පුළුවන්. කොටාතකට නිසා කොටට ගන්න පුළුවන්. දිගාත උරහිස් අස්තියේ ඉඳලා පහළට වැලමිට හරහා අවශ්‍ය තැනට අත දිග මිම්ම ගන්න පුළුවන්. අතවට අත උස ගත් තැන වට ප්‍රමාණය තමයි අතවට මිම්ම කියලා කියන්නේ. දිග අත නම් දිග අත ගත්ත තැන අවසන් වන තැන වටේට වට මිම්ම ගන්න පුළුවන්. අත් කඳ මිම්ම. අතේ මහතම තැන වට මිම්ම තමයි අත් කඳ මිම්ම කියලා කියන්නේ. දැන් අපි කරවට මිමි ගමු. කරවට මිම්ම බෙල්ල වටේට ටේප් එක යවලා ඇඟිල්ලක බුරුල්ල තියලා කරවට මිම්ම ගන්න පුළුවන්. ඒ වගේම කර ගැඹුර මිම්ම. කම්පෙත්ත කෙලින් බෙල්ලේ සිට පහළට කර ගැඹුර අවශ්‍ය තැනට උස ගන්න පුළුවන්. ඒ උසට අපි කර ගැඹුර මිම්ම කියලා කියනවා. හරි. ඇඳුම් මැසීමට මූලිකව නිවැරදිව මිමි ලබා ගන්න ඕනේ. නැත්නම් අපි බලාපොරොත්තු වෙන තරම් ලස්සනට අපේ ඇඳුම් මහගන්න බැරි වෙනවා. මම ඊළඟ වීඩියෝ වලින් ඇඳුමක් කපලා ලේසියෙන්ම මහගන්නේ කොහොමද කියලා කියලා දෙනවා. අපිව subscribe කරලා තියාගන්න. අයිබෝවන්.